string වලට අදාළ. මේකේ දෙයක් කියන්න තියෙනවා normal අපි string array එකක අපි කරන්නේ char කියලා දාලා str කියලා දාගෙන මේ විදිහට size එකක් දුන්නොත් තමයි මේ දීලා තියෙන size එකක් දාලා value input කරගන්න පුළුවන් වෙන්නේ. ඒ length එකෙන්. දැන් අපිට character pointer එකක් හදුවොත් එහෙම char pointer str කියලා මෙයාට double quote එකක් දාලා ඕන තරම් අපිට දිග ඒ කියන්නේ length එකක් සහිතව values ආදේශ කරන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ වගේ එකක්. ඒතකොට මේ character pointer වල බලා ගන්න වෙන්නේ අපි කියනවා size of මේ size එක දාන්න තියෙන box එක. ඒ කියන්නේ square bracket දෙක බලා ගන්න වෙන්නේ. normal තියෙන්නේ char කියලා දැම්මා point එක තියෙනවා variable name එක තියෙනවා මොකක් හරි name එකක් ඊට පස්සේ ඕන value එකක් ආදේශ ගන්න පුළුවන්. මෙහෙම දෙන්න ඕන double quote දැම්මා paragraph එකක් වුණත් දාගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. එතකොට print කරගන්න protest එක පාවිච්චි කරන්න පුළුවන් කියලා දන්නවා printf එක පාවිච්චි කරන්න පුළුවන් කියලා දන්නවා මේ ඔක්කොම කතා කරලා ආවේ මේ විදිහට ගන්න පුළුවන්. string to pointer දැන් මේ තියෙන මේ වගේ example එකක් character pointer දැන් character මෙතන දාගෙන size එකත් එක්ක දාලා size එකත් එක්ක දාලා මේ විදිහට දෙන්න පුළුවන්. ඉස්සල්ලා කිව්වා වගේ නැතුව දෙන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. මේකේ මොකද වෙන්නේ කියලා try කරලා බලන්න. අර කතා කරපු දෙයට පිටින් යන්නේ නැහැ මොකද. ඒ දේවල් ටිකම තමයි මේ තියෙන්නේ ඒ වගේ වෙන වෙන භාවිත කියන්නේ data type එකෙන් data type එකට function පාඩමෙන් පාඩමට ඒවා apply වෙන විදිය. ඒක තමයි මේ ටිකේ දාලා තියෙන example වල තියෙන්නේ. string to pointer example. Now see same array without using pointer. දැන් pointer දාලා මෙතන array එකක් හදලා තියෙනවා. ආදම් චරිත් ඩැනියල් කියලා ඊට පස්සේ ඊළඟ එකේ තියෙනවා name තුනක් size එක ඉස්සරකට දාලව ආදම් චරිත් ඩැනියල් මේ වගේ දාලා මේ තියෙන pointer දාලා මේ තියෙන pointer නැතුව ඒක දැක ගමන් measure කරගන්න පුළුවන් star mark එක දැක්කොත් එතන අනිවාර්යෙන් තියෙන pointer. දැන් මේ තියෙන්නේ මෙයාලගේ pointers පාවිච්චි කරලා මේ පැත්තේ තියෙන pointers පාවිච්චි කරන්නේ නැතුව. එතකොට පළවෙනි එක කෙනා දෙවෙනි එක කෙනා තුන්වෙනි එක කෙනා ආදම් චරිත් ඩැනියල් කියලා ඔන්න විදිහට තියෙනවා name තුන. Only 3 locations for pointers which will point to the first character of their respective strings. පළවෙනි එක කෙනා පළවෙනි එක දෙවෙනි එක කෙනා දෙවෙනි එක තුන්වෙනි එක කෙනා තුන්වෙනි එකට. එතකොට ඔය විදිහට මේ විදිහට එයා හරියට point කරගන්නවා කියලා තමයි කියන්නේ. location තුනේ. ඊට පස්සේ මේ තියෙන ඊළඟ එක කෙනා ඒ කියන්නේ pointers පාවිච්චි කරන්නේ නැතුව අපි මේ දේ කරගන්න යනවා නම් character කියලා දාගත්ත name මේ තියෙන්නේ element තුනයි මෙයාට දීලා තියෙන size එක තමයි 20. ඒ කියන්නේ character array එකක් නෑදන්නේ character array එකක් කියපුවාම මෙයාට එකපාරකට hold කරගන්න පුළුවන් එක byte එකයි. එතකොට byte 20ක් තමයි මේ තියෙන්නේ. ඊට මෙතන ඉඳන් මෙතෙන් යද්දි byte 20 ට අදාළ තමයි සම්පූර්ණ ගන්න තියෙන්නේ. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20. අන්න මෙතනින් තමයි මෙයාගේ මේවා ටික ඉවර කරගෙන ගිහින් තියෙන්නේ. extend till memory location 20 memory location. එතකොට මේ විදිහට මෙයාගේ සම්පූර්ණ මේ කොටස් ටික වෙනකම් මෙයා පාවිච්චි කරනවා. ඒතකොට location වල මේ file පේනවා. පළවෙනි එක්කෙනාගේ ඉතුරුලා තියෙනවා. දෙවෙනි එක්කෙනාගේ නෑ. මෙයාගේ තව ඉතුරුලා තියෙනවා. memory එක waste වෙලා තියෙනවා. එතකොට pointers පාවිච්චි කරද්දී හරියට මෙයා allocate කරගන්නවා හරිම ප්‍රමාණයෙන් මෙයා වැඩිපුර ඉතුරු කරගන්නවා. එතකොට locations ටික අපරාදේ අපේ memory එක තමයි waste වෙලා යන්නේ. එතකොට pointers වල වැදගත්කම අන්න එතනදී තේරුම් ගන්න පුළුවන්. structure pointers ඊට පස්සේ මේ හදලා තියෙන structure එක st කියන structure එක pointer විදිහට තව තැනකින් මෙතන හදලා තියෙනවා. st කියන එක යනක් දාලා pointer p කියන එක කෙනා මේ ref කියන variable එකට ඔන්න point කරලා තියෙනවා. දැන් point එනවා එහෙනම් දන්නවනේ ඒතර ලොකුට කියන්න දෙයක් නැහැ. ampersand එක දාලා මේ variable එක point කරලා තියෙනවා pointer p කියන එකට. එතකොට pointer p කියන්නේ structure එකක්. pointer p කියන්නේ integer pointer p වගේ දැන් struct කියන data type එකකට දාලා pointer p. එතකොට මෙයා දැන්
integer නෙවෙයි structure pointer එකක්. මේ integer pointer, මේ character pointer, ඊට පස්සේ මේ තියෙන්නේ file pointer. ඔය වගේ data type එකෙන් data type එකට මේක pointer නේ විදිය තමයි තියෙන්නේ. Advantages of pointer reduce the code, improve the performance. It is used to retrieving strings, trees, etc. and use with arrays, structures and functions. We can return multiple values from a function using the pointer. It makes you able to access any memory location in the computer's memory. මේ ටික ඔක්කොම කතා කරා code එක reduce කරගන්න පුළුවන් වෙන්නේ ඇයි කියලා දන්නවා. අපිට නැවත නැවත variables හදාගෙන පාවිච්චි කරන්න ඕනේ නැහැ. pointer එකක් හදාගෙන point කරගත්තට පස්සේ ඕනම තැනක තියෙන එකට direct අපිට access කරන්න පුළුවන්. ඒ වගේම performance එක improve වෙනවා මේකෙන් හින්දා direct access තියෙනවා. ඉක්මනට දේවල් passing කරගන්න පුළුවන්. data අපිට ඉක්මනට ගන්න පුළුවන්. මේ වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ return multiple values from a function. මේක තමයි අපි function වලදී කතා කරපු දෙවෙනි point එක. call by value නෙවෙයි call by reference කියන ආකාරය. reference විදිහට තමයි අපිට multiple values output කරගන්න පුළුවන්. call by value එකේදී අපිට කරගන්න පුළුවන් එක value එකයි output ඒ කියන්නේ return කරගන්න පුළුවන් එක value එකයි. return එක පාවිච්චි කරලා. දැන් අපිට values දෙක තුනක් එකපාරට function එකකින් output කරගන්න ඕන නම් අන්න එතනදී අපිට reference method එක පාවිච්චි කරනවා. reference method එක පාවිච්චි කරනවා කියන්නේ කෙලින්ම pointers තමයි පාවිච්චි වෙන්නේ. එතකොට computer memory එකේ තියෙන ඕනම memory location එකක් access කරන්න පුළුවන් මෙන්න මේ කියන pointers පාවිච්චි කරලා. ඒක තවත් advantage එකක්. memory allocation, dynamic memory allocation එකට අපි pointers පාවිච්චි කරනවා. malloc සහ calloc කියන function දෙක පාවිච්චි කරලා මේකෙදි අපිට පුළුවන් අපේ memory එක allocate කරගන්න අපිට ඕනේ byte ප්‍රමාණයකට අදාළව දීලා ඊට පස්සේ තව එකක් තමයි arrays, functions and structures. Pointers in C language are widely used in arrays, functions and structures. It reduces the code and improve the performance. එතකොට ඒ දේවල් අපි කතා කරා. මේ malloc සහ calloc function දෙක ගැන මේක ගොඩක් වැදගත්. සාමාන්‍යයෙන් dynamic memory allocation එක කරද්දී අපි කියන්නේ අපිට code කරලා malloc function එක සහ calloc function එක පාවිච්චි කරලා මේ දෙක කරගන්න පුළුවන්. ඒක ගැන ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද කරන්නේ කියලා. දැනට idea එකක් තියාගන්න memory allocation එකක් පාවිච්චි කරන්නේ මෙන්න මේ කියන pointers. address of operator. address of එකෙන් වාව දන්නවා address එක එන්නේ කියලා. ඒක ඉතින් තව අමුතුවෙන් කියන්න දෙයක් නෙමෙයි. null pointer එක. null pointer කියලා කියන්නේ මොකුත් නැහැ. ඒ කියන්නේ empty කියන එක තමයි ඕකෙන් කියවෙන්නේ. integer pointer සමානයි null කිව්වොත් ඒකේ කිසිම value එකක් නැහැ. If you don't have any address to be specified in the pointer at the time of declaration, you can assign null value. ඒ කියන්නේ අපි normal variable එකක් හදද්දී සමානයි 0යි කියලා පළවෙනි පාඩට පටන් ගන්න පුළුවන් වගේ දෙයක් තමයි මේක කියන්නේ. අපි දන්නවා integer y කියලා මෙහෙම හදනවනේ. මේව හදපුවම අපි දන්නවා y ගේ by default අගය 0. මේ වගේම pointer value එකකුත් අපි නිකන් හදන්න පුළුවන්. ආරම්භ කරද්දී මෙයාගේ value මොකුත් නැහැ කියලා. capital සම්පූර්ණ මේ null කියන වචනේ null කියලා දුන්නාට පස්සේ මෙයාගේ declare කරද්දී කිසිම value එකක් නැහැ කියලා තමයි කියලා දුන්නේ. පස්සේ මේ pointer p ට ආදේශ කරලා ඕන එකක් access කරන්න පුළුවන්. එහෙම හදන්න පුළුවන්. ඒක තමයි null pointer කියලා කියන්නේ. In the most libraries the value of the pointer is 0. null කියලා කියන්නේ මොකුත් නැහැ. 0 කියන එකම තමයි. example pointer දැන් මෙතන තියෙන අර මම කලින් කතා කරා වගේ ගානක් එකතු කරලා අඩු කරලා මේ වගේ මේක try කරලා බලන්න. sap කරන එකක් ගැන කියන්නේ sap කරන දේවල් වලට අදාළව pointers ඉතාලම ලේසියෙන් පාවිච්චි කරගන්න පුළුවන්. sap කරන method එකට අදාළ method දෙක තුනක් තියෙනවා. calculation method එකක් තියෙනවා. addition and subtraction method එකක් තියෙනවා. pointer වලින් අපිට කරන්න පුළුවන්. ඔය වගේ method දෙක තුනක් තියෙනවා sap කරගන්න යද්දී. sap කරනවා කියලා කියන්නේ x ගාව තියෙනවා නම් 10ක් y ගාව තියෙනවා නම් 12ක් අපිට අවශ්‍යයි මේ දෙන්න සැප් කරගන්න. ඒ කියන්නේ y ගෙන් output එන්න ඕනේ 10ක් x ගෙන් එන්න ඕනේ 12ක්. ඔක තමයි සැප් කරනවා කියලා කියන්නේ. මේ තියෙන්නේ before sap, මේ තියෙන්නේ after sap. ඔය දෙක කරගන්න අපිට සරලවම pointers වලින් කරගන්න පුළුවන්, multiplication එකක් කරා කරගන්න පුළුවන්, addition එක subtraction එකක් පාවිච්චි කරලා කරගන්න පුළුවන්. පොඩ්ඩක් try කරලා බලන්න.
කොහොමද මේ එක එක ක්‍රම වලින් මේ එකම දේ කරගන්නේ කියලා.